Hello everyone, මම ඩීඩි. අද අපි බලන්න යන්නේ හීමනේ app එක. මේකේ තියෙන games එල්ලම් කරලා coins earn කරලා ඒ coins PayPal එකෙන් අපිට withdraw කරන්න පුළුවන්. මේ app එක විශ්වසනීය app එකක් Play Store එකේ තියෙනවා. අනිත් එක මේ app එක launch කරේ ළඟදී. ඒ හින්දා ඔයාලට කිසි දෙයකට බය වෙන්න ඕන නැහැ මේ app එක ගැන. ඊටු විස්තර මේ game එක ඇතුළට ගිහලා බලමු කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපේ subscribe කරලා නැත්නම් පල්ලාරේ රතු පාට subscribe button එක click කරලා අපේ subscribe කරගන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි අපි දාන වීඩියෝ ඔයාලට ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. open කරනකොට interface එක මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. මේකේ නම popstar කියලා. මම පල්ලාරේ description එකේ link එක දාලා තින්නේ. ඔයාලට ඕන නම් download කරන්න පුළුවන්. මේකේ daily bonus එකකුත් හම්බෙනවා. ඒක ඔයාලට මෙහෙම collect කරගන්න පුළුවන්. ඔයාලට ඕන නම් මේක වීඩියෝ එකක් බලලා හම්බෙන බෝනස් එක ඩබල් කරගන්න පුළුවන්. මම වීඩියෝ එක ස්කිප් කරනවා. මේ ඇඩ් එක ප්ලේ වෙන පොඩි ඇඩ් එකක් ඒක මම ස්කිප් කරනවා. ඔයාලට ඇඩ් එක ප්ලේ වෙයි. ඔයාලට පේන්නේ නැති මට හම්බුන 250 ඩබල් වෙනවා. මෙතන අර ස්පින් එක ක්ලික් කරාම ඔයාලට පොඩි ස්පින් එකක් හම්බෙනවා. ඒකෙන් ඔයාලට දවසට 5ක් දෙනවා. පළවෙනි එක ෆ්‍රී. ඊටු ටික ඔයා ස්පින් කරන්න ඕන නම් අනිවාර්යෙන් වීඩියෝස් බලන්න වෙනවා. දැන් අපි රතු පාට share button එක click කරමු. ඒකෙන් තමයි ඔයාලට referral කාව referral කරනවා නම් referral කරන්න පුළුවන්. ඒකනොත් ඔයාලට coins හොඳට earn කරන්න පුළුවන්. ඔයාලට මගේ referral link එකත් පල්ලෙන් දීලා තියෙනවා. කැමති නම් ඒක add කරන්නත් පුළුවන්. නැත්නම් ඕනනම් Play Store එකෙන් download කරන්නත් පුළුවන්. මේක කිසි බලපෑමක් නෙමෙයි. screen එකේ පේන්නේ මගේ referral link එක තමයි. මේ වගේ game එක. මේ game එක පොඩි game එකක්. මේ ගේම් එක සෙල්ලම් කරන තේරෙන්නේ මේක එක જાතියෙ එකතු කරන්නයි තියෙන්නේ. ඔයාලට පේනවාට පල්ලෙයා මගේ ඩයමන්ඩ්ස් වැඩි වෙනවා. මේ ගේම් එක ඉතාල ලේසි. මේකෙන් පොයින්ට්ස් උඩට earn කරන්න පුළුවන්. අර පේනද ටික ටික වැඩි වෙනවා. ඊට අමතරව දැන් මේ පොයින්ට්ස් එකට අමතරව තව කොයින්ස් වලට ඕනේ නම් වීඩියෝ ක්ලික් කරලා බලන්න ඕනේ. මම පෙන්නන්නම් දැන් වීඩියෝ මම ක්ලික් කරා. හැබැයි මම මේ ඇඩ් එකම ස්කිප් කරනවා ආට. පොඩි වෙලාවක් තප්පර 20ක තියෙක වගේ ඇඩ් එකක් ප්ලේ වෙන්නේ. ඔයාලට පේන දේ කැරකිලා amount එකක් එනවා. මට ආපි 50යි. මට මේකත් ඕන නම් ඩබල් කරන්න පුළුවන්. මේ app එකේ තියෙන විශේෂත්වයක් තමයි හම්බෙන ඕනම points එක. ඒ කියන්නේ diamond එක කිව්වොත් නිවැරදි. ඒක අපිට ඩබල් කිරීමේ හැකියාව තියෙනවා. අපි ආපහු home එකට යමු. මම දැන් යන්න විශේෂ කාරණාවට. මම කැමතිම page එක. මෙතනදී තමයි ඔයාලට හුඟක් earn කරන්න පුළුවන් වෙන්නේ. ඔයාලට පේන තේ මාර කැරකෙන රවුම ඒ ක්ලික් කරාමත් ඔයාලට points earn වෙනවා. ඒක හැබැයි දවසකට 3යි free දෙන්නේ. ඒ 3ට හැමතර ඔයා කරනවා නම් අනිවාර්යෙන් වීඩියෝ එකක් බලන්න ඕනේ. ඒ කියන්නේ ඇඩ් එකක් බලන්න ඕනේ. දැන් මට ආපු 36 ඕනම් මට වීඩියෝ එකක් බලලා වැඩි කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඒ ගානක් තියන්න පුළුවන්. දැන් ඔයාලට පේන නැති මට points 64ක් ආවා. ඒක මට ඕන ඩබල් කරන්න පුළුවන්. මම ඩබල් කරා. ඔයාලත් යාළුවනේ මේ points 50ට වගේ ආව නම් ඩබල් කරන්න. 50ට වඩා අඩුවෙන් ආව නම් ඩබල් කරන්න යන්න එපා. ඒක ඉතින් ඔයාලා කැමැත්ත මත තීරණය වෙන්නේ. තේරෙනවනේ ඔයාලට. අනිත් තමයි scratch card එක. මේක තමයි කැමැතිම දේ. මේකෙන් පුළුවන් කාඩ් දూරලා coins earn කරන්න. හැබැයි දවසකට මේගොල්ලන් 3ක් free දෙනවා. ඊට අමතරව ඔයාලා කරනවා නම් වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න ඕනේ ඇඩ්වර්ටයිස්මන්ට් එක. මම ඔයාලට පෙන්නන්නම් අන්තිමට මේක විත්ඩ්‍රෝල් කරන්න කොහොමද කියලා. මේකෙන් පුළුවන් දවසකට ඩොලර් 5කට වැඩිය උපය ගන්න. ඔයාලත් හැබැයි මාන්සි වෙන්න ඕනේ. දැන් පල්ලෙහා තියෙන කොළ පාට රවුම බන්න. ඒකෙන් තමයි මේ කෑෂ් එක විත්ඩ්‍රෝ කරන්න පුළුවන් වෙන්නේ. PayPal account එකට තමයි මේක විත්ඩ්‍රෝ කරන්න පුළුවන්. මේ පේන නැති ඔයාලට මේ ඩොලර් 5ක්. ඒ කියන්නේ ලක්ෂයක්. ලක්ෂයක් කියන්නේ මහ ලොකු දෙයක් නෙමෙයි. දැන්ට මගේ 21000ක් තියෙනවා. ඔයාලට ඕනේ ඒකටත් වඩා වැඩි වෙනුනත් earn කරන්න පුළුවන්. PayPal address එක mail එක ගාලා ඒකෙන් ඔයාලට withdraw කරගන්න පුළුවන් හැකියාවක් මේකෙන් තියෙනවා යාළුවනේ. වීඩියෝ එක හොඳයි නම් අපිට thumbs up එකක් දෙන්න. ඒ වගේම දන්න දෙයක් තියෙනවා නම් පල්ලෙන් comment එකෙන් අහන්න.
ඒ වගේ මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්න එපා. එන යාළුවනේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. සුබ දවසක්.